නුඹම නේද දුන්නේ කැමති වීලා මට බහා. ඇයි එදාම දුන්නේ ඔය අතින් මට වහා. අයියේ. ආ මල්ලි, කවද්ද ආවේ? අද උදේ අයියේ ආවේ. අලුත් බොඩියක් නේ. උඹවද අර අතන වල දැම්මේ? ඔව් අයියේ. මේ අයියා අර ආශිකි 2 ෆිල්ම් එකේ පාලමෙන් පල්ලෙහාට පැනලා මැරෙන නළුවා. අයියා නේ? ගිටාර් ගහන හැම එකාම ආශිකි 2 එකේ රඟපාන උන්ද යකෝ. එතකොට අයියා ආවේ කවද්ද මෙහෙට? මං දැන් ඇවිල්ලා දවස් දෙකයි මල්ලි. ආ, පණුවොත් දෙන්නෙකුත් ඉන්නව නේ. අයියා දවල්ට කාලාද? උඹ අලුත්නේ. තාම උඹට ඒක තේරෙන්නේ නෑ. දැන් අපිට බඩගින්නක් කියලා එකක් දැනෙන්නේ නෑ බං. කෑම කියන එක අවශ්‍යම නෑ. ෂා. අයියේ ජොබ් ඕනේ නෑ, කණ්ඩ ඕනේ නෑ, සල්ලි ඕනේ නෑ. මේ ජීවිතේ මාර නිදහස් නේ අයියේ. පට්ට පට්ට ආතල්, එළ කිරි, එළ පවුසි, තද කොර. දැන් උඹ ඇයි මැරුණේ? මට වැරදිලා වහ ටිකක් කැවුනා අයියේ. පා, එහෙමද? ෂෑ. අයියා කොහොමද මැරුණේ? ඒක මාර දීර්ඝ කතාවක් බං. මට මගේ කෑල්ල වහ දුන්නා ඔයි. අයියේ වහිනවා. මූ නිකන් තෙමෙනවා වගේ දුවන්නේ. මේක තාම දන්නේ නෑ මේක මැරෙලා කියලා. මට නම් පට්ට අවුල් අයියේ ඔයාට වෙච්ච සිද්ධියට. මං මැරුණෙත් ගෑනුන්ට පටයක් නිසා තමයි. ෆීලිං නම් සෑඩ් අයියේ. ස්ටේටස් එකක්වත් දාගන්න තිබ්බනම් මරු මේ වෙලාවේ. දැන් ඒකේ.